මේ ඔන්න බලන්න මෙන්න බලන්න ළමයි අපේ ඇඟ මේ බලන්න පෙට්ටි අඹයක් වගේ මේක අපේ ඇඟ කියලා උපකල්පනය කරමු ඕනම කෙනෙකුට හදවතක් තියෙනවා මගේ එක නෑ ගෙනihin වගේ ගොංගක් ගොං අතක් කියන්න එපා එයාට දුන්නා හදවත් හොරු යක්කු මේ හදවතින් කරන්නේ රුධිරය අපිරිසිදු කරන එකද පිරිසිදු කරන එකද හදවතින් කවදාකවත් රුධිරය පිරිසිදු කරන්නේ නැහැ මගේ කපටිකම් වලට අහු වෙන්න එපා ඔයාලා හදවතින් කරන්නේ රුධිරය පොම්ප කිරීමයි පිරිසිදු කිරීම කවුද කරන්නේ පිරිසිදු කරන්නේ නැහැ පෙනහලුව පෙනහලුව කරන්නේ රුධිරයට ඔක්සිජන් පුරවලා කාබන් ඩයොක්සයිඩ් අයින් කරන එක ඒකට කියන්නේ පිරිසිදු කරනවා කියන්නේ නෑ ඒ අපි පොඩි කාලේ ඉගෙන ගත්ත විදිය ඒකනේ අපි මෙන්න මෙහෙම වචන දෙකක් පාවිච්චි කළේ අපිරිසිදු රුධිරය පිරිසිදු රුධිරය ඒක ඒ ලෙවල් වලට වළංගු නෑ අද ඉඳන් ඔයාලා ඔළුවේ තදට කොටා ගන්න ඕන ඔක්සිජන් වලින් පෝෂිත රුධිරය ඔක්සිජන් ඌන රුධිරය මේ මොන හේතුවකටද ලියන්න එපා මොකද්ද අපිරිසිදු රුධිරය ඒක ලියන්න එපා මොකද්ද ඔයාලා කියන්න ඕන ඔක්සිජන් වලින් පෝෂිත රුධිරය ඔක්සිජන් ඌන රුධිරය ඒකටයි ලකුණු දෙන්නේ එහෙනම් ඒ වචනත් පාවිච්චි කරමු මගේ කටින් හදිසියේ පිරිසිදු අපිරිසිදු කියලා කිව්වොත් ගණන් ගන්න එපා ඒක මේ පාඩම ගන්නන්න ගන්න එකක් නෝට් එකට කොයිලවල් ලියන්න එපා මේ තියෙන්නේ හදවත පෙට්ටි හදවතක් මේ හදවතට එක පැත්තකින් රුධිරය දෙන්න ඕන නැත් තව පැත්තකින් රුධිරය එළියට ගන්න ඕන ඒකනේ පොම්ප කරනවා කියන්නේ පොම්පයක් කියන්නේ ඒකයි මේ තියෙන්නේ දේහයේ අවයව මෙහිම අවයව තියෙනවා දැන් මේ රුධිරය කමන්නේ මේ අවයව වලට බෙදන්න වාහිනිය උමනයි මේ තියෙන්නේ වාහිනිය මේ බලන්න මේ රුධිරය මේ අවයව වලට ගිහින් කේශනාලිකා වලට බෙදිලා ආයේ කේශනාලිකා වලින් මේ එකතු වෙලා හෘදයට එනවා පෙනහළු හරහා ඒක මම පෙනහළු මෙතන අඳින්නේ අර සරල පියවර විතරක් අඳිනවා මේකෙත් එහෙමයි කේශනාලිකා වලට බෙදිලා කේශනාලිකා වලින් එකතු කරගෙන ආපහු හෘදයට එනවා මේ කේශනාලිකා කතන්දරේ මේකයි මෙහෙම එනවා ඔක්සිජන් වලින් පෝෂිත රුධිරය ධමනි වලින් මේවට කියන්නේ ධමනි ඇවිත් ආයම ශාඛා වලට බෙදෙනවා ඒවට කියන්නේ ධමනිකා ධමනිකා ආයම බෙදලා දැන් මේ කියන්නේ අවයවයේ ඇතුළට රිංගුවා කියන එක. ඔන්න අවයවයේ ඇතුළේදී මොන නාලිකා හදනවද? කේශ නාලිකා හදනවා. හදලා මේ තියෙන්නේ සෛල දේහ, කියන්නේ දේහයේ තියෙන සෛල. ඔන්න දැන් රුධිරය ධමනි දිගේ එනවා. ඔක්සිජන් වලින් පෝෂිත රුධිරය මෙහෙම එනවා. ඔක්සිජන් අරගෙන එන්නේ මේවා දිගේ යනවා. ඔයාලා මොකද කියන්නේ? රුධිර කේශනාලිකා කියන්නේ මහත ඝනකමින් වැඩි බිත්ති දරණේවද? නැත්නම් සරල ශල්කමේ අපිච්චදෙන් ආස්තරණය වෙලා තියෙනවද? ඔව් අපිච්චදේ විතරයි තියෙන්නේ. ඒ නිසා මේ රුධිරයේ තියෙන ප්ලාස්මේ තියෙන
ප්ලාස්මේ කියන්නේ රුධිරයේ තියෙන සෛලද තරලද? තරල. ඒ තරල වලින් කොටසක් මේ සෛලස්සට එනවා. ඒක තමයි මිත්‍රවරුනි පටක තරලය කියලා කියන්නේ. රටක තරලය නෙමෙයි මොකද්ද? පටක තරලය. මේ බලන්න. ඒ නිසා මේ පටක අභ්‍යන්තරයේ හැම වෙලේම වියලීද තෙතයිද? සෛල වටේට හැම වෙලේම වියලිනේ මොනවද? තෙතයි. ඊට පස්සේ දැන් මේ රුධිරයෙන් එළියට ඔක්සිජන් එනවා. ඔක්සිජන් එන්නේ කෙලින්ම සෛලයටද පටක තරලයටද? පටක තරලයට. පටක තරලයෙන් තමයි මොකේට එන්නේද? සෛල වලට එන්නේ. සෛල වලින් කාබන් ඩයොක්සයිඩ් එළියට දානවා. මොකේටද? පටක තරලයට. පටක තරලයෙන් තමයි රුධිරයට යන්නේ. ඊට පස්සේ මේ ඔක්සිජන් වලින් පෝෂිත රුධිරය ටිකින් ටික මොන රුධිරය බවට පත් වෙනවද? ඔක්සිජන් ඌන රුධිරය. මට කියන්න මේ පැත්ත මොනවද වැඩි? O2 වැඩි. මොනවද අඩු? කාබන් ඩයොක්සයිඩ් අඩුයි. මේ පැත්ත කාබන් ඩයොක්සයිඩ් වැඩි, ඔක්සිජන් අඩුයි. මෙහෙම ඇවිල්ලා ඔය විදිහේ තවත් ඒවා එකතු වෙනවා මේකට. ඊට පස්සේ ලොකු ශිරා හදනවා. මෙයාට කියන්නේ ශිරා, මෙයාට කියන්නේ අනුශිරා. හොඳ පාතාල නායකයෝ දෙන්නෙක් ඕනනම් හරි. හොඳට බැඳ හැකි මේ දෙන්නේ දමනිකායි. දැන් ඔක්සිජන් ඌන රුධිරය එළියට යනවා. මේ හැමතිස්සෙම ගෑස් එක්ස්චේන්ජ් එකට ගෑස් පැත්තකින් තියන්න ඕන දෙයක් මේ අරගෙන එන ඕන දෙයක් ග්ලූකෝස් කියන්නේ ඒ හැමදේම අතරමැදියෙක් විසින් බාර ගන්නවා. මොන තරලයේද? එහෙමනේ. දැන් අපි හිතමු ඔය ළමයි කවුරු හරි ගෙදර එක්ක යන තාත්තා ඇවිල්ලා තියෙනවා වාහනේ. කාර් එකක. ඔයාලා බස් එකේ යනවා. ඔයාලා බස් එකේ ගිහිල්ලා ඒ කාර් එකට ගොඩ වෙන්නේ බස් එකේ යන ගමන්ම කකුල සහ ඇත කාර් එකට ඔබනවද නැත්නම් බස් එකෙන් බිමට බහැලා ඇවිදගෙන ගිහින් කාර් එකට යනවා. ඕකනේ කරන්නේ මොලේ පණ තියෙන ළමයි. හැමතිස්සෙම අතරමැදි අවස්ථාවක් තියෙනවා. එක දිගේ ගිහින් තමයි ගොඩ වෙන්න ඕන. මතක තියාගන්න එක. මෙන්න මේ වැඩේ වෙනවා. හොඳට බලන්න. මෙයාගේ රුධිරය වෙනමත් පටක තරලය වෙනමත් වෙන් වෙලා ඉන්නේ. පස්සේ මේ පටක තරලය වසා පද්ධතියෙන් වසා තරලය කියලා අයින් කරනවා. ඒක පස්සේ ඉගෙන ගමු. හරි? මේක තමයි අපේ ක්‍රමය. මම මේ ඇඳලා තියෙන්නේ ඒ ක්‍රමයෙන් ඒ ක්‍රමයට යන එකක්. එයාගේ විශේෂ ලක්ෂණය තමයි මොන නාලිකා පැවතීමද? කේශ නාලිකා පැවතීම. අභ්‍යන්තර සෛල දක්වාම ගිහින් කැම ටික බෙදනවා. මේ බලන්න සමහර සත්තුන්ගේ රුධිර සංසරණ පද්ධතියේ කැත. මේ තියෙන්නේ යාගේ දේහය. මේ තියෙන්නේ යාගේ හදවත. උඩත් හදවතක් තියෙනවා. මේ තියෙන්නේ වාහිනී. වාහිනී තියෙනවා. මේ තියෙන්නේ අවයව. අවයව නැති එකක් නෑනේ. හැබැයි මේ හොඳට බලා ගන්න. මේ වාහිනී වලින් මේ රුධිරය මෙහෙම නිකන් අවකාශයකට පොම්ප කරනවා. අවකාශයේ රුධිර පොකුණක්. තේරුණාද? ඒක රුධිර පොකුණක්. ඔකට මුල් කාලීන සිලබස් වල තිබ්බේ රුධිර හේබ. අපි කියනවා දැන් අන්තර් සම්බන්ධිත කෝටරක. අපි පාඩම ඉගෙන ගන්න පහසු වෙන්න රුධිර පොකුණ කියමු. මේ පොකුණේ අවයව ගිලිලා තියෙන්නේ. හරියට අල හොද්දක අල තියනවා වගේ. මේ අවයව ඍජුව රුධිරයෙන් ද්‍රව්‍ය ගන්නවා, ඍජුව රුධිරයට ද්‍රව්‍ය දෙනවා.
හැබැයි මේ බලන්න මේ අවයව ඍජුව රුධිරය එක්ක සම්බන්ධද නැත්නම් අවශ්‍ය සෛල දක්වා කේශනාලිකා රුධිරය අරගෙන ගියාද? කේශනාලිකා රුධිරය අරගෙන ගියා. එහෙම ගියාම මේ රුධිරය ඔතලා පැකට් කරලා තියෙන්නේ. ආයි රුධිරය කොහටවත් ලීක් වෙන්නේ නැහැ. රුධිරය හොඳට ඔතා පැකට් කර ඇත. එබැවින් රුධිරය වෙනම මොන තරලේ වෙනම තිබ්බද? පටක තරලේ හේවත් වසා. මේ දෙක එකට නෑ. රුධිරය ඔතලා පැකට් කරලා තියෙන. යමක් ඔතලා පැකට් කරලා ආවරණය කරලා තියෙනකොට අපි කියනවා සංවෘතයි. හයියෙන් කියන නම සංවෘතයි. ඒ රුධිර සංසරණ පද්ධතිය වල අපි කියනවා හයියෙන් කියන්න බෑ සංවෘත රුධිර සංසරණ පද්ධතිය. එවන් වූ සංවෘත රුධිර සංසරණ පද්ධතියක අත්‍යවශ්‍ය සංඝටකය කියන්න බලන්න. කේශනාලිකා පැවතී. දැක්කද? සංවෘත රුධිර සංසරණ පද්ධතියේ සංසරණ තරලයේ ලෙස ක්‍රියා කරන්නේ කවුද? රුධිරයයි. මෙයාගේ බලන්න. රුධිරය සහ පටක තරලය කියලා වෙන්වීමක් නැහැ. ඒ දෙකම එකේ තියෙන්නේ පොකුණේ ඉන්නේ. අවයව රුධිරයෙන් නැහැවිමින් තිබිලා ඊට පස්සේ රුධිරය අපවිත්‍ර වුණාට පස්සේ ශ්වසන මේ අවයවකින් පිරිසිදු කරගෙන මෙතනින් ගන්නවා ඇතුළට. ආය හෘදයට. හරි. ඇත්ත කතාව මෙතනින් එළියට දාන්නෙත් ඔය අපිරිසිදු ඒවාම තමයි මෙහෙන් පිරිසිදු කරලා තමයි දාන්නේ මෙහාට. එහෙමයි ගන්න. හරි. ඊට පස්සේ ඔහොම අපිරිසිදු වෙලා ආය මෙහාට එනවා. ඕක වෙන්නේ. දීර්ඝ විස්තර ඕනේ නැහැ. මේක ඇති. දැන් මට කියන්න මෙතන අවයව ඇතුලේදී රුධිරය පැකට් කරලා ආවරණය කරලා පරිසම් කළාද? නෑ. දැන් සංවෘතද ඔහේ විවෘත අවකාශයක තියෙන්නේ. එබැවින් මේ රුධිර සංසරණ පද්ධතියේ නම විවෘත රුධිර සංසරණ පද්ධතිය. එහි ප්‍රධාන සංඝටකය තමයි අන්තර් සම්බන්ධිත හෙබ නෙමෙයි. මොකද්ද? කෝටරක මොන නාලිකා නැද්ද කියන්න හයියේ? කේශනාලිකා නෑ. දැන් පාඩමට යන්න කලින් මම අහන්න වලගේ. අපි නියෝජනය කරන්නේ විවෘතද සංවෘතද? එහෙනම් පරිණාමිකව දියුණුවන්නේ මොකද්ද? සංවෘතය. ලොකු දෙයක් දැන් ලියන්න තියෙනවා ඈ.